නෑ බං. ඒ හිනා හිනා වුණාට කණ්ණාඩි දෙක නැති හින්දා පෙනුන්නේ නෑ බං. කළු මල් ගෙනල්ලා. බලන්න. මං මට මරක් දුන්නා නේ. හ්ම්. බෝගන් විලා. සුසුම් වෙලි උණුසුම් වෙවි වසානයේ අප ලං වූ හැටි. අමාරු කරයි මයික් එකට මං. දන්නේ නෑ නේ ඉතුරු ටික. හීනයක් වගේ හීනයක් ගීතයක් මේ. මල් වැස්සක් දෙන්නයි හදන්නේ. හරි අපි ඔක්කොටම මල් වැස්සක්. හායි දෝනිලා. හායි හායි. කොහෙද මේ යන්න හදන්නේ? අපි අද විශේෂ වැඩකට යනවා නේද? අපි සර්ප්‍රයිස් එකක් දෙන්න යනවා. කාටද? අපේ කිරි පුතාට. ඇත්තටම මං මෙතන නෑ. කියන්න මොනවා හරි. ඇත්තටම මං මෙතන තමයි දැක්කේ ඔය කේක් එක. මුන් අර හිනා හිනා වුණාට කණ්ණාඩි දෙක නැති හින්දා පෙනුන්නේ නෑ බං. දැන් අර එන ඔක්කොම මේ කේක් එක කපලා දෙන්න උනා. මෙතන ගියා අපි ඔන්න නිකන් කතා කරන්නේ. අය ඔබට ඕනේ. සැර දෙකක් ගත්තා මං. එහෙම දැන් කියනවා බං. කේක් පාටි කාලා තෝ මං කියනවා. දැන් ඕකෙන් වෙන්නේ මුඛේ හැම වෙලාවෙම උඩයි ඒ ගෙඩිය හිඳින්නේ නැත්තේ. මං දෙපාරක් හිඳින්නේ. නැද්ද? හ්ම්. හරිචන්ද්‍ර කටු.